Hello guys, ඉතින් ඔන්න ඉතින් අදත් SD Academy YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් guys, ඔන්න ඉතින් මං අද ගෙනල්ලා තියෙන්නේ Binance එකේ ආපු අලුත්ම ඉවෙන්ට් එක. ඉතින් ඔයාලට පුළුවන් අලුත්ම ඉවෙන්ට් එක කරගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති, මං මේකෙන් දැනට මේ අද දවසේ මේ පැය විනාඩි ගණනට බිංදුව සත පහක් අරන් තියෙනවා ඩොලර්ස්. ඒ කියන්නේ රෙඩ් පැකට් හයක් අර්න් කරන් තියෙනවා. හරිද? ඔයාලට මුලින්ම හම්බෙන්නේ මේ එකයි. හරි. මෙතන තියෙනවා ක්ලේම් කියලා බටන් එකක්. ඒක ක්ලේම් කරගන්න ඔයාලා මං පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා ඇති. ෆස්ට් කමෙන්ට් එකේ ලින්ක් එක දාලා ඇති. ඒ ලින්ක් එකෙන් යන්න. ඔයාලට මේ ඉවෙන්ට් එකට යන්න පුළුවන්. නැත්නම් ඔයාලට Binance එක ඕපන් කරලා යන්න පුළුවන්. ඉතින් ලින්ක් එකෙන් ලේසියෙන්ම යන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේ තියෙනවා ක්ලේම් කියලා බටන් එකක්. එතන ක්ලේම් කියලා කරන්න. ඊට පස්සේ තව ඔයාලට පුළුවන් මේක ෂෙයා කරන්න. ෂෙයා කරාම තව ඔයාලට චාන්ස් එකක් හම්බ වෙනවා. හරිද? ඒ හින්දා ඔයා ෂෙයා කරගන්න ඔයාලගේ යාළුවෝ අතර. ඉතින් ඒත් එක්කම කියන්න ඕන ගයිස්, අපේ Telegram channel එකක් තියෙනවා. ඉතින් Telegram channel එකට join වෙලා නැති කෙනෙක් නම් අනිවාර්යයෙන්ම join වෙන්න. මොකද මේකේ අපි daily updates දෙනවා. ඔයාලට පේනවා ඇති. මනි earn කරන්න පුළුවන් ගොඩක් ක්‍රම ගේනවා මේක හරහා. ඊට පස්සේ රෙඩ් පැකට් ස්කෝට් වගේ ගොඩක් ඒවා ගේනවා. ඉතින් ඔයාලට පුළුවන් අපේ Telegram channel එකත් follow කරන්න. ඒත් එක්කම අපේ SDS Face official website එක මේ වෙද්දි සුපිරියටම කරගෙන යනවා. ඉතින් ඔයාලට පුළුවන් මේකිනුත්, දැන් අපි හිතන් ඉන්නේ, මේක දැන් රෙඩ් පැකට් ස්කෝට් අද දවසේ නම් හයක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන්, දැන්ම ඇවිල්ලා මේක ක්ලේම් කරගන්න. ඉතින් ඔයාලට කියන්න මේ ක්ලේම් නව් කියන එක බලන්න. ඊට පස්සේ ක්ලේම් නව් කියන එක බලන්න. පස්සේ මේ විදිහට ඇඩ් එකක් ලෝඩ් වෙයි. ඊට පස්සේ ආයෙත් ක්ලේම් නව් කියන එක බලන්න. ඊට පස්සේ ඔයාලගේ Binance එකෙන්ම ඕපන් වෙයි. නැත්තම් මෙතන තියෙනවා කෝඩ් එක. කෝඩ් එක පාරක් කොපි කරගන්න. මෙන්න මේ විදිහට කොපි කරගෙන Binance එකට යන්න පුළුවන්. ඊට පස්සේ Binance එකට ගිහිල්ලා ඔයාලා පේස්ට් කරගන්න. ඊට පස්සේ ක්ලේම් අනදර් කියන එකට ගිහිල්ලා ඔයාලට කෝඩ් හයක් දක්වා ක්ලේම් කරගන්න පුළුවන්. ඉතින් මේකේ විශේෂම දේ තමා අපි ඉස්සරහට ගේනවා, ඉස්සරහට යූසර්ස්ලා 50කට විතර, සාමාන්‍යයෙන් සැලකිය යුතු ගාණක්, ඩොලර්ස් ගාණක් ගන්න පුළුවන්. ගිව් එකක්. ඉතින් මේ කරන්ට් කාලයක් කියලා. ඉතින් අනිවාර්යෙන්, මේ ක්‍රම තුනටම, කරන්න අනිවාර්යෙන් අර Binance event එක කරගන්න රෙඩ් පැකට් කෝඩ්. ඉතින් ඉක්මනට වීඩියෝ එකක් කියන හින්දා තමා ගෙනාවේ. අනිවාර්යෙන් මේක කරගන්න. ඉතින් අදට ගිහින් එන්නම් SD Academy YouTube channel එක.